හායි ගුඩ් මෝර්නිං, කොහොමද ඔයාලට? එන්නකො බලන්න අද උදේට මට කන්න තියෙන්නේ මොනාද කියලා. කුරුළු තුඩ හාලේ කැකුළු බත්. හැඳි කීපයක් බෙදාගමු. මේ හාල හරිම රසයි. කිරි රහක් තියෙන්නේ. මේ අපේ කුඹුරු හාල්. ඔයගොල්ලොත් කුරුළු තුඩ කාලා බලන්න හරිම රසයි. අපි කාටත් නැතුවම බැරි පරිප්පු. පරිප්පු කන්න ඉතින් කවුද අකමැති නේද? පරිප්පු මේ රෙසිපි එකට අනිවාර්යයෙන්ම ඕනේ. ඊට පස්සේ සෝයා මීට් බලන්නකො මේ සෝයා මීට් එකේ පෙනුම රස නම් කියලා වැඩක් නැහැ. මාරම රසයි. මේකත් එක්ක විතරක් වුණත් කන්න පුළුවන් ඒ තරම්ම රසයි. මං ඔයගොල්ලන්ට ඉක්මනට මේකේ රෙසිපි එක ගේන්නම්. හරිම ලේසි හදාගන්න. සම්බෝල තෙල් දාලා. සම්බෝල තෙල් දාන්න නැතුවත් හරිම හොඳයි. හස්බන්ඩ් උදේට වැඩට ගෙනියන්න ඕන හින්දා මම තෙල් ටිකක් දාලා තමයි ගත්තේ. ඊට පස්සේ උණු උණුවේ දුම් දාන බිත්තරයක්. මේ ටික එකතු වුණාම රස කියලා වැඩක් නෑ ඉතින්. මාරම රසයි. ඔයාලත් මේ මෙනු එක try කරලා බලන්න. මාරම කම්බිනේෂන් එකක්. ඇත්තටම මාර මැචින්. උදෑසන ආහාර වේලකට මේක හොඳ පෝෂ්‍යදායී ආහාර වේලක් කියලා මම හිතනවා. ඔයගොල්ලෝ try කරලා බලන්න. අද මම ඔයාලත් එක්කම බත් කැටක් කනවා. මම මේ සෝයා මීට් රෙසිපි එක ඉක්මනට ඔයගොල්ලන්ට ගේන්නම්. ඇත්තට මේක හරිම ලේසියි හදාගන්න. ලංකා රසමිමන YouTube channel එක subscribe කරන් යන්න අමතක කරන්න එපා. අපේ වීඩියෝස් දිගටම බලන්න කැමති නම් අපිව like කරන් යන්න, කමෙන්ට් කරන්න. Thank you ඔයාලා හැමෝටම..